හෙලෝ එව්රිවන් අදත් තව පුංචි වීඩියෝ එකක් අරන් ඔයාලා වෙනුවෙන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම අපි පටන් ගමු අපේ වීඩියෝ එක. අදත් චූටි අන්බොක්සිං එකක් තියෙන්නේ. මොකද්ද කියලා බලමු අපි මේක ඇතුලේ තියෙන්නේ. ඔව්. අද තියෙනවා පුංචි ඇඳුම් වගේක් මම ඕඩර් කරගත්තා. අද තමයි මේ පාර්සල් එක ආවේ. ඇත්තටම මම ඕඩර් කළා වැඩි දවසක් නෑ. මට එක දවසින් දෙවෙනි දවසේ වගේ මේ ඊයේත් ඇවිල්ලා තිබුණා මගේ ෆෝන් එකේ අවුලක් වෙලා මට මගේ ෆෝන් නම්බර් එක වෙනස් වෙලා ඇත්තටම මාරු වෙලා දීලා මේ ඊයේ ආයෙ රිටර්න් ගිහින් තිබුණා ඒ වුණාට අද වෙනකොට ආවා මේකේ තියෙනවා පුංචි ආම් කට් ටිකක් ඒ වගේම ස්කිනි ටිකක් ඒ වගේම ෂෝට්ස් ටිකක් මේ වගේ දේවල් ඇත්තටම පොඩි ළමයින්ට මේ දවස්වල හරිම වටිනවා මොකද තියෙන රස්නෙත් එක්ක යාලට හරි අමාරුයි ඇඳන් ඉන්න මෙතන තියෙනවා ස්කිනි ආම් කට් හතරක් මම ඕඩර් කරා. ඔව්. පේනවා ඇති ලස්සනයි මීඩියම් සයිස් එකේ. මීඩියම් සයිස් කිව්වට මේක අවුරුදු 5ක විතර එක්කෙනෙකුට උනත් අඳන්න පුළුවන් සාමාන්‍ය ශරීරයක් තියෙන පොඩි බබෙකුට. පේනවා ඇති ලස්සන කලර්ස්. ඒ වගේම මෙතන බටර්ෆ්ලයි කෙනෙක් ඉන්න එකක් තියෙනවා. ඒ වගේම ලස්සන ලීව්ස් තියෙන වයිබ්‍රන්ට් කලර්ස්. ඒ වගේම තවත් බටර්ෆ්ලයි කෙනෙක් ඉන්න. අපි බලමු ඊළඟට තියෙන අපේ ස්කිනි ටික බලමු. මම මේ ස්ටෝර් එක ගැන ඔයාලට වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. මොකද මට යාලා හොඳ සර්විස් එකක් දුන්නා. මීට කලිනුත් මම යාලගෙන් ඕඩර් කරගත්තා. ඒවා තාම අඳිනවා. බලමු අපි මේ යාලගේ විස්තර ටික මම ඔයාලට කියන්නම්. ඔයාලට පේනවා ඇති මෙතන ස්කිනීස් තියෙනවා. බ්ලැක් ඇන්ඩ් වයිට්. ඒ වගේම මෙතන තියෙනවා චූටි ඩයිනෝසර්ස්ලා එහෙම ඉන්නවා. මේකේ මැටීරියල් එක නම් ඇත්තටම හොඳයි. එහෙම රස්නයක් තියෙන එකක් නෙවෙයි කොටන් මැටීරියල් එකක් ස්ට්‍රෙච් වුණාට ස්ට්‍රයිප් එක විතරක් මේ ස්ට්‍රැප්ස් පොඩ්ඩක් නයිලෝන් ටයිප් වගේ තියෙන. ඒ වුණාට ඒක එච්චරම අපහසුතාවයක් නැහැ. මොකද මම දුවට අඳලා තියෙන නිසා දන්නවා. ඒ ආසාවෙන් අඳිනවා මේ චූටි සත්තු ඉන්න ඇඳුම්. පේනවා ඇති මේ රැබිට්ලා එහෙම ඉන්නවා. ඒ වගේම මෙතන පොඩි කාර් තියෙන එකක්. ඒ වගේම වෝටර්මෙලන් මගේ බබාගේ ආසම ඇඳුමක් කිව්වොත් හරි මේක කලිනුත් මම මේකේ සූට් දෙකක්ම ඕඩර් කරගත්තා මේ කලර්ස් දෙකෙන් ඒ දෙක දැන් චූටි නිසා මම අලුතෙන් ඕඩර් කරගත්තා මේකේ පෑන්ට් එක නම් ඉවර වෙලා තිබුණා වෝටර්මෙලන් එයා හරි ආසාවෙන් මේක අඳිනවා ඒ වගේම බටර්ෆ්ලයිස් ලගේ ස්කිනි එකකුත් ගත්තා ඒක ලස්සන නිසා ඇත්තටම මේක කට් එක ඒ වගේම මේවට මැච් වෙන්න තමයි මම ෂෝට් ටික තෝරගත්තේ එයාලා මැච් කරලා තියෙන ඒවත් තියෙනවා. එයාලා කිට් විදිහට ගන්නත් තියෙනවා මේ ෂෝට්. ඔයාලට පේනවා ඇති මේ ෂෝට් දෙකට මැච් වෙන්න මගේ ළඟ තියෙනවා මෙතන එහෙම ආම් කට් දෙකක්. මේක එකක්. ඒ වගේම මේක අනිත් එක. නයිට් ඩ්‍රෙස් එකක් විදිහටත් යූස් කරන්න පුළුවන්. ඩේ ටයිම් එකටත් බබාලට හරිම පහසුයි මේ වගේ වැඳගෙන ඉන්න. මේක නම් චූට්ටක් විතර සිල්ක් ගතියක් තියෙනවා. ඒ උනාට ඒක පෙනුමෙන් මේ එක පැත්ත එක කියන්නේ මේ ෆ්‍රන්ට් සයිඩ් එක විතරයි පොඩි සිල්කි ගතියක් තියෙන්නේ. මේ ඇතුළ හොඳ කොටන් වගේ. පේනවා ඇති. ඇතුළ කොටන් වගේ හොඳට ඕලොක් කරලා ලස්සන නීට් එකට මේ ඒක තියෙනවා. මේ අර එහෙම කෑලි එළියට පැනලා කරලා නැහැ. සමහර ඒ වගේ තියෙනවා ඕලොක් කරාට එහෙම කිසි නීට්නස් නැහැ ඇත්තටම. ගොඩක් ඇඳුම් වල. ඔයාලට පේනවා ඇති මේකේ එහෙම නැහැ ලස්සන නීට් එකට තියෙනවා. මේ අනික සයිස් එකක් මීඩියම් වුණාට ටිකක් ලොකුවට තියෙනවා. මං ගිය පාර ගෙන්න ගත්ත එක මීඩියම් සයිස් කිව්වට ඒක නිකන් ස්මෝල් සයිස් වගේ තමයි මේ පෙනුමෙන් පේන්නේ කියන්නේ. ඇත්තටම ඒක ස්මෝල් සයිස් එකක් තමයි මට එවලා තිබුණේ. මීඩියම් කියලා තමයි ගහලා තිබුණේ. ඒ වුණාට මේකේ එහෙම නැහැ. මේක ලොකු ටිකක් සයිස් එක හොඳ ලොකුවට තියෙනවා. පෑන්ට් එකක් දිගයි. එකක් කියන්න ඕන පොඩි අයට පෑන්ට් ගන්නකොට අපි නිතරම මේ ගෝල්ෆිය ටිකක් දිගට ගන්න ඕන. මොකද යාලට කකුල එහෙම කරන්න පහසු වෙන්න. මේක නම් ටිකක් දිගට තියෙනවා. මේ අනික පැම්පර්ස් ඩයපර්ස් වගේ දේවල් දැම්මහම බබාලට නැත්නම් අපහසුයි මෙතනින් තද වෙන නිසා. ඒ හින්දා මහන අයත් දැනගන්න ඕන මේ කොටස ටිකක් ගෝල්ෆිය ටිකක් දිගට උස වැඩි කරලා මහන්න. නැත්නම් මේ වගේ ගානට ආවහම ඇත්තටම බබෙකුට ඇඳගෙන ඉන්න අමාරුයි. මේක ටිකක් දිගට තියෙන නිසා එයාට මේ ඩයපර්ස් දාලා වුණත් මේක ඇඳගෙන ඉන්න පහසුවක් තියෙනවා. ඒ නිසා මහන අයත් දැනගන්න ඕන ඒවා ගැන පොඩ්ඩක් හිතන්න. මොකද පොඩි බබාලා ඩයපර්ස් දාන නිසා එයාලට ඒ වගේ ඇඳගෙන ඉන්න පහසුව ගැන අපි හිතන්න ඕන පොඩි අයට ඇඳුම් මහනකොට ලොකු අයට වඩා. ඒ වගේම ප්ලේන් කලර් ෂෝට්ස් ටිකක් තියෙනවා. රෙඩ් කලර්, පින්ක් කලර්, ඒ වගේම ඔරෙන්ජ්, පීච් කලර්, බ්ලැක් කලර්. බ්ලැක් එක නම් ඇත්තම ෂෝට් එක ටිකක්
ලොකුයි කියලා හිතෙනවා. ඔව් මීඩියම් සයිස් වුණාට ඒක ඉනේ සයිස් එක ලොකුයි පොඩ්ඩක්. ඔව් නේ. ගල් දෙකක් විතර ලොකුවට තියෙන ඒක කමක් නෑ. බබා කැමති නෑ කොහොමත් අදට බබාලා එනන් ඉන්න කැමති නෑ කොහොමත්. අපිට මේ තියෙන ඒවා මේ ලස්සනට මේ විදිහට මැච් කරගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඒ තියෙන ෂෝට් මේ ඇඳුම් වලට මේවට ගානට මැච් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට පේනවා ඇති. මේ බ්ලැක් එක අපි මේ වයිට් එකට මම හිතන්නේ එයා මේක මැච් කරලම තමයි තිබුණේ. මැච් කරගන්න පුළුවන් මේ වගේ ලස්සනට. ඒ වගේම තව තියෙනවා මෙතන අපිට මේකට මැච් කරන්න පුළුවන් මේ පින්ක් කලර් එක. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි මේ පින්ක් කලර් එක නේ. ඩ්‍රස්ලා කොහොමද පින්ක් කලර් ඇඳහම ලස්සනයි. යාලා කැමති මේ කලර් එකට පේනවා ඇති හරිම ලස්සනයි මේ ඩ්‍රස් එක. මේ මම ඇත්තටම ගොඩක් ලාන මේවා නයිට් ඩ්‍රස් වගේ තන්දනවා බබාට. මොකද හරි නැත්තම් රැයට හරි අපහසුයි. මේ ගොඩක් ළමයි ඇඳුම් ඇත්තටම නැතුව ඉන්න අවස්ථා තියෙනවා. එහෙම කරන්න නරකයි. ළමයින්ට ඒක පුරුදු කරන්න නරකයි. හැමතිස්සෙම යාළුවට ගෑන් ළමයින්ට විශේෂයෙන් ටී-ෂර්ට් එකක් ෂෝට් එකක් හරි පෑන්ට් එකක් හරි ඇඳගෙන ඉන්න පුරුදු කරන්න ඕන. එතකොට යාළුවා ඒකට හුරු වෙනවා. නැත්තම් ළමයින්ට පොඩි කාලේ ඉඳන්ම මේ ඇඳුම් අඩුවෙන් අඳින්න පුරුදු කරාම ඒක ලොකු කාලේදී ගාණක් නැතුව යන තත්යකට එනවා. ඊට පස්සේ ළමයින්ට බැනලා වැඩක් නෑ ඇත්තට. ඊට පස්සේ අපිට තියෙනවා මේ වගේ අවශ්‍ය විදිහට තියෙන කලර්ස් අපිට මේ මැච් කරගන්න පුළුවන් ලස්සනට මේ තියෙන ඇඳුනුත් එක්ක ඔයාලට පේනවා ඇති. මේක අපිට මේකට හරි නැත්තම් මේකට හරි මැච් කරගන්න පුළුවන්. ඒ වගේ එයාලත් එක්ක කතා කරගෙන ඔයාලට අවශ්‍ය විදිහේ ඩ්‍රස් ටිකක් කියන්නේ ෂෝට් යාගාව තියෙන ෂෝට් ස්කිනි ඒ වගේම මේ ආම් කට් ඒවා තමයි තියෙන්නේ. ඔයාලා කැමති විදිහට එයාලගෙන් ඕඩර් කරලා මේ ගන්න පුළුවන් සයිසස් වලට. ඔයාලගේ අවශ්‍යතාවය කිව්වහම එයාලට අග්ගාලා රිප්ලයි කරලා අවශ්‍ය දේවල්. හැබැයි සමහර අය ඉන්නවා පොඩ්ඩක්වත් රිප්ලයි කරන්නේ නැහැ කම්මැලි. ඔප්ෂන් දාලා තිබුණාට ඒගොල්ලෝ රිප්ලයි කරන්නේ නැති අය ඉන්නවා. අපේ කට්ටිය ඉතින් Facebook එකේ PP ගගා ඉන්නවා තාරාවෝ වගේ. ඇත්තටම ඒක නිකන් විහිළුවක් වෙලා දැන් තියෙන්නේ. මේ ඒ වගේ නෑ මේගොල්ලෝ ඇත්තටම රිප්ලයි කරනවා ඉක්මනට. ඒ නිසා තමයි ඇත්තටම මම මේ හිතුවේ මේ වීඩියෝ එක හදද්දී යාළගේ නම් මෙන්ෂන් කරනවා කියලා. ඉතින් යාළා මට හොඳ සර්විස් එකක් දුන්නා. ඒ නිසා තමයි මම මේ අන්බොක්සිං එකේදී යාළගේ ඩීටේල්ස් කියනවා කියලා හිතාගත්තේ. ඇත්තටම මේ එයාගේ මට ඒවල තියෙන එයාගේ පේජ් එක ස්ටයිව් STYV Style FB page, online shopping clothing for babies by Saman Darahana මං හිතන්නේ. WhatsApp number එකක් දීලා තිනවා 071 ඔයාලට ඕන නම් ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලට අවශ්‍යතාවය කිව්වහම ඒගොල්ලෝ ඒ දේවල් එවනවා. ඇත්තටම මට ආම් කට් වලට 175ක් ගියා ආම් කට් එකකට. ඒ වගේම ෂෝට් එකක් 150ට සහ මේ ස්කිනි එකක් 125ට මම හිතන්නේ හම්බුනේ. මොකද වැඩිපුර ගන්නකොට ඒ කියන්නේ තොගමිල්ලට දෙනවා ඒගොල්ලෝ 6 ගන්නව නම් 6ට වඩා වැඩියෙන් ගන්නකොට තමයි ඒගොල්ලෝ තොගමිල්ලට දෙන්නේ. නැත්තම් කොහොමද කියලා නම් මම දන්නේ නැහැ. ඔයාලට ඒගොල්ලොත් එක කතා කරගෙන ගොඩක් ඊට වඩා වැඩි ප්‍රමාණයක් ගන්නව නම් කොහොමද කියලා ඒගොල්ලොත් එක කතා කරගෙන ඔයාලට දැනගන්න පුළුවන්. ඔව් අදට ඉතින් අපි නවත්තමු මේ වීඩියෝ එක. ඔයාලටත් මේ වගේ දේවල් ගන්න අවශ්‍ය නම් එයාගේ පේජ් එකට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් කතා කරලා බලන්න. ඇත්තටම පේජ් එකේ ගොඩාක් වැඩි විස්තර ඒගොල්ලෝ දාලා නැහැ මම දැකලා තියෙන විදිහට. එයාලට මැසේජ් එකක් දැම්මම හැමතිස්සෙම රිප්ලයි කරනවා. හොඳට රිප්ලයි කරනවා. ඒ නිසා තමයි ඇත්තටම මම මෙයාලගෙන් මීට කලින් උතරන් තියනවා ආයෙත් ගත්තේ. ඉස්සරහටත් ගන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා try කරලා බලන්න කොහොමද කියලා. ඉතින් මං ගිහිල්ලා එන්නම් එහෙනම් ආයෙත් හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.